ඔව්. ආ මහත්මයා මොකද මේ තාම දාන්නේ පරක්කු? දැන් 3ට 3යි නේ වෙලාව. කොහෙන්ද දාන්නේ ඕන? මේ විජයනන්දනාරාමෙන් දානේ බාරගත්තා නේද අද? අද දානේ බාරගත්තා නේද? කොහෙන්ද කතා කරන්නේ? විජයනන්දනාරාමෙන් කතා කරන්නේ. විජයනන්දනාරාම කොහෙද තියෙන්නේ? ඇයි මහත්තයා එහෙම කතා කරන්නේ? මේ ගමේ පන්සලට ඇයි අගෞරව කරන්නේ? ඇයි ගමේ පන්සලට එහෙම අගෞරව කරන්නේ? නෑ ගමේ පන්සල තියෙන්නේ කොහෙද කියලා මන් දන්නෙත් නෑ. ඔව් මේ ඔය කරුණාවති උපාසිකා මාතාව නේද? කරුණාවති නේද? නෑ නෑ. කරුණාවති පොඩ්ඩක් දෙන්නකෝ. පන්සල කොහෙද කියන්නකෝ? මේ විජයනන්දනාරාමේ. කොහෙද ගම කියන්නකෝ මට? වේරහැර වේරහැර. වේරහැර. ඔව්. මේක මාළඹේ ඇවිල්ලා තියෙන්නේ. ආ උපාසක මහත්තයා අද මේ අපේ මේ මේ භාවනා මධ්‍යස්ථානයට දානේ බාරගත්තද? මාළඹෙන් බාරගත්තේ නෑනේ. ආ උපාසක මහත්තයා මේ නම්බර් එකනේ බෝඩ් එකේ සඳහන් වෙන්නේ. ඒක වැරදි නම්බරයක් වෙන්නේ නැති. ඒ වුණාට උපාසක මහත්තයා මේක පෙරේද තමයි ඇවිල්ලා බාරගෙන තියෙන්නේ. ඔබතුමා නේද ආවේ? මම නම් කොහෙවත් යන්නේ නෑ. ඔබතුමා පන්සල් පල්ලියකට යන්නේ නැද්ද? නෑ නෑ. ආ ඔබතුමා මොකද්ද ආගම? ක්‍රිස්තියානි. ඔබතුමා ක්‍රිස්තියානිද? ඔව්. ආ කොයි පල්ලියටද යන්නේ? මේ මේ කොහෙද? කොටහෙන් කොටහෙන්. කොටහෙනි පල්ලියට. ඉතින් මහත්තයෝ අද මේ දානේ බාරගෙන තියෙනවානේ මේ බෝඩ් එකේ. ඇයි එහෙම නවනින්ගිරා වැඩ කරන්නේ? කුජිතයි නේද? ආ උපාසක මහත්තයා? කුජිතයි නේද එහෙම වැඩ කරන එක? හාමුදුරුවෝ නමක් බඩගින්නේ තියෙන එක? කවුද ඉතින් හාමුදුරන්ට මං දාන බාරගෙන නෑ. ඒ වුණාට මේ නම්බර් එකනේ සඳහන් වෙන්නේ. ඉතින් වැරදි නම්බරයක් නෙමෙයි කවුරු හරි දීපු එකක් වෙන්න නැති. මේ මම ඉතින් ක්‍රිස්තියානි ආගමේ කෙනෙක් මං දාන බාර ගන්න නෑනේ. ඒකනේ උපාසක මහත්තයෝ බොහොම කුජිතයි නේද? ඔව් ඔව් ඔව්. ඒකනේ කියන්නේ. ඇයි එහෙම කරන්නේ ස්වාමින් වහන්සේ නමකට? ඔබ ස්වාමීන් වහන්සේ කෙනෙක්ද? කවුද කතා කරන්නේ? ඔව් මං වැලහිටියාවේ සුමන සාරහිමි. ඈ? වැලහිටියාවේ සුමන සාරහිමි කතා කරන්නේ. නැතුව ඔබ තියපන් පපුව. මේ මහත්මයා මං බොහොම කාරුණිකව ඔබතුමාගෙන් ඇහුවේ ගම්මන්ති බික්කන්ති කායෝ. ඉතින් ඒ කියන්නේ ඔබතුමාගේ වචනයෙන් කරන ක්‍රියා පසුපස එළවයි. හරි ඉතින් හරි. නිකන් පුකේ අරන කතා කියන්න එපා උපාසක මහත්තයා. හාමුදුරු කෙනෙක් වුණා මගේ පයිය නගිනවා. නිකන් අම්මට හුගන කතා කියන්න එපා අප්පා. දානේ බාර අරගෙන පුක්ක දෙන වැඩ කරන්න එපා. හරිද? කැරි අපිට උයාගෙන කන්න පුළුවන්..